บาจังเลยมันก็ยังไงมันก็เมย์อายะอายะเลยนะอายะอายะเมย์นางีเนี่ยเมย์อาจจะวิสิเดกายฮะลาฮัตระไรฮะฮะอะไรอาจจะวิสิเดกายแกปอดีกาลินดลามีเหรอที่นั่นนี่นี่เซฟมีจีบบายอุปเสนนี่ก็เคลื่อนว่าฮะแกลูกเอกแกน่าก็ปอดีแกน่าลูกเอกแกน่าเนี่ยไอ้ว่ากูก็ดีที่รักจีบบ้าฮะฮะดีที่รักที่ยามาบุญดันเนี่ยกินเนี่ยเปลี่ยนดินแล้วทับไปทับไปเนี่ยเนี่ยมาเปลี่ยนเนี่ยแล้วที่ยามก็ลงแล้วฮะฮะคนไม่อันดูเดี๋ยวไงเปิดไปพระบุตรนี่พระบุตรนี่ฮะจะอะไรกันดูบุตรฮะจะกันมุกอะไรฮะแกว่าดูเด็ดมันอะไรแกแกเนี่ยเออเรื่องอะไรที่ทำกันเนี่ยเราว่าสัตว์ตัดกันกันดาวสัตว์ตัดกันนั่งขันเนี่ยขันเนี่ยไม่รู้ขันเนี่ยนะขันเนี่ยชีวิตเนี่ยเฮ้ยแกนขันเนี่ยดูนั่งขันเนี่ยดูตัวละกี่อันนี่เนี่ยตัดกี่มันนัวละตารางกี่เปอร์อะไรเนี่ยกี่น้องกี่ละเลดี้มุกัดกี่ละกี่อันนี่เนี่ยกันเนี่ยเนี่ยบีฮิตกันมาไม่ทำอะไรถ้าเดินบีฮิตกันนั้นมันมาลงโอลด์มาว่าละก็ห้องเด็กอีกครั้งนึงปุ๋ยเวลากันไม่เห็นจ้าปุ๋ยเวลากันสามวันมันน่าจะปุ๋ยเวลากันปุ๋ยเวลากันว่าตัวละทำดาวมาเรื่อยๆนะแม่นี่เราสูงอ่ะฮะนี่ตัวแม่แม่แต่เราเที่ยงเราอะไรกี้อ่ะฮะฮะที่แกนี่เวลาเราโค้งมันเด็กแกนี่เมื่อเราเดินน่ะบาลากันนี่โค้งมันเด็กตัวเด็กจริงมั้งแกนี่เดินน่ะทำไมรีบบุญอะไรสารแม่แต่บาลากันไม่เดินฮะฮะแกนมารู้มารู้ตัวแม่เด็กกันแต่งแต่งแกนี่กินเนาะแกนี่กินเนาะอ่ะแกนี่เวลาเราเดินมาหน้าแม่ไม่เห็นเนาะแม่เลยมังยุดแม่เลยอ่ะมันอร่อยมากแม่มาลินเทียนแบบใบแบนใบแบนนี่เด่นนะโอ้แม่เราวัดกันเลยนะแบบก็ได้ไม่ใช่เนี่ยแม่ธรรมดาไม่ธรรมดาอินนี่ข้าวสารนี่มุกุฎเนี่ยข้าวสารนี่ลิงเมื่อสัตย์ยาคิดว่าสัตย์ยาเลดี้เลดี้ไม่ใช่เลดี้มุกัดเดินนี่นี่เราว่ามันยามักแค่เดินว่ามันยามักแค่เดินมาว่าคุกัดว่ามาทำไมที่นี่ฉันทำมันหาลิขิตนะฮะฮะฮะเยอะละพี่อันนี้เนี่ยว่าเรื่อยๆคืออะไรยามากูระเบิดเดินมาเอวันเอวันเดี๋ยวๆเวลาปลุกคนนั่นละไม่คิดเนี่ยมาถ้าโอ้แล้วแกนุปันดาอินเดล่ะไม่เห็นมาเลยโอ้ยปันดาอินเดล่ะที่ก็คนยิ่งใหญ่ไปสมัยเรื่อยๆเลยเรื่อยๆเลยอะไรนะยุปัตติมาละมาอยู่ห้องเฮ้ยอะไรนะมึงกันเดินบ้าที่กันบ้าที่กันบ้าที่กันคาถาการนี้เห็นไหมคาถาเบี้ยคาถาเบี้ยมคาถาเบี้ยครับว่าเดี๋ยวนี้ขอมาดีดิฮะมันได้อะไรแค่ว่าเดี๋ยวแค่ไหนขันเบี้ยเดี๋ยวฮะสัตย์ยักษ์คนเดียวที่ว่าสัตย์ยักษ์เล็ดเล็ดเดินนั่นตัวเดินนั่นเล็ดแต่ว่ามามาสามานี่เดี๋ยวเมียเราเลยเบ็ดเทิดกันเดี๋ยวสามานี่ขี้ยักษ์กี่ตัวยานะว่าเดี๋ยวยานะมามาเดินไปที่นั่นคุณมีกุลคนกันเนี่ยที่อ่างนั้นเดินนั่นเบ็ดกันเนี่ยโอ้ยที่กินทำไมถึงอะไรยังเนี่ยอะไรยังเนี่ยยังดีเล็กไปเยอะที่อะไรดัชนีอะไรหักดันนั่นเมียเราอะไรยังดัดแบนนี่โอ้บาสเลยอันดัดแบนนี่คุณไม่เกิดลูกที่นั่นเมียเราสุดทอยเล็ตติกับแม่ยังเลยสบายใจอะไรบ้านนอร์สละทอยเล็ตติกับเขาเลยเอาเวลาทอยเล็ตติคุณแม่ดูเลยแล้วทอยเล็ตยันก็เห็นเลยเรามาเลยเรื่องที่นี่ก็ทิ้งเลยเราก็ทำแบนแบนนี่ทำมูจิ้งเห็นดูสิเนี่ยเด็กพักนะโอ้ขันดบุญได้ตัวก็ได้ว่าขันดเนี่ยลิงลิงเบหมาหัวตั้งไหมที่มีอะไรแกนเดินเดียกขันวะเห็นไหมมีอะไรข้าวันเลยนะฮ่าฮ่ามีอะไรมีวิสดานเนี่ยมีฟังเวียนเนี่ยมีฟังเวียนเนี่ยมีอะไรข้าววันอะไรฮ่าฮ่าแกนมีอะไรดูนาร์ขันดเบ้เบ้มีกัจจานมีอะไรชาวดิเกนี่ฮาดัลลุนฮ่าเกี่ยฮาดัลลุนเนี่ยฮาวันดูเกนี่อินเดียนะที่เป็นอาลีแคบัวอุปมีอาลีอินน่ะนี่เดี๋ยวมาดู
වටේටම කරන්ට් රටාව ගහලා මේව කරලා තියෙනවා. ආයුබෝවන් කියලා කුරුණෑගල ලංකා පවුර අපි ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. ලංකාවේ වගේම විදේශගත වෙලා ඉන්න අපේ අම්මලා තාත්තලා සහෝදර සහෝදරියෝ. ඉතින් ලංකා පවුර අද අපි ඇවිල්ලා තියෙන්නේ කුරුණෑගල ගල්ගමුව ඇහැටවව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ බඩල්ගමුවට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට මේ පණිවිඩය කිව්ව අපේ වීඩියෝ බලන ඉත් එක්ක ඉන්න රෝහණි කුමාරි කියන මිස් තමයි මේ සම්බන්ධ කරේ. ඉතින් අපිට කතා කරලා කිව්වා සම්පත් මල්ලි මෙන්න මෙහෙම අසරණ වුණ දරුවෝ දෙන්නෙක් අම්මයි තාත්තයි ඉන්නවා. ඉතින් පුළුවන් නම් බලලා උදව්වක් කරන්න කියලා. ඉතින් අපි කුරුණෑගල ඉඳලම ඔන්න අද අපේ වැඩ කටයුතුත් පැත්තක තියලා මේ ළමයි වෙනුවෙන් ආවා. ඉතින් තාත්තේ මේ පුතාට වයස කීයක්ද වෙන්නේ? 22ක් වෙනවා. එතකොට දුවට 13. දුවට 13යි වෙන්නේ. ඉතින් උපන්දා ඉඳලම මේ තත්ත්වේ තමයි ඉන්නේ නේද? එතකොට තාත්තේ දැනට මෙයාලා සාමාන්‍ය බෙහෙත් ගන්න නම් මනම් ඒවට කීයක් විතර යනවද? සාමාන්‍ය 20000ක් වගේ. මාසෙකට 20000ක් විතර යනවා දෙන්නටම බෙහෙත් ගන්න. ඒතකොට හැම මාසෙම බෙහෙත් ගන්න යනවද ඒවා කරනවද? අමයා මාසෙ මාසෙට ක්ලිනික් කරා යන්න ඕන ගල්ගමුවට. කියන්නේ රජයේ රෝහලට තමයි අරයි යන්නේ නේද? ඒ බෙහෙත් වලට බෙහෙත් ගන්න බෑ. එතන මේව කරොත් එහෙම ගෙවලා හරි ගන්න ඕන නේද? ඉතින් ලංකා පවුර යූටිප් නාලිකාව බලන විදේශගත වෙලා ඉන්න පින්වත්ත ඔයාලගෙන් ඉල්ලුම් කරන්න මේ තාත්තා පුංචි දෙයක් මේ දරුවන්ට බෙහෙත් ගන්න සාමාන්‍ය මාසෙකට දෙන්නටම රුපියල් 20000ක් විතර යනවා ඇත්තටම. ඉතින් තාත්තා සතියක් වැඩට යනවා. අය ඊට පස්සේ අම්මා සතියක් වැඩට යනවා. ඒ වුණාට හැමදාම වැඩටත් නැහැ. ඉතින් තාත්තා ෆාම් එක තමයි වැඩට යන්නේ. බිත්තර හිඳිනවා නම් මනම් රුපියල් කීයක් විතර හම් වෙනවා තාත්තේ දවසකට? 600ක් 800ක් විතර තමයි දවසකට හම්බෙන්නේ. රුපියල් 600ක් 800ක් තමයි දවසක් වැඩ කරලා හම්බෙන්නේ. ෆාම් එක ගියපහම ඉතින් ලොකු මුදලක් ගෙවන්නේ නැහැ ඇත්තටම. ඉතින් මේ තාත්තට අවශ්‍ය වෙන්නේ මේ දරුවන්ට ටොයිලට් යන්න ටොයිලට් පහසුකමක් නැහැ. අම්මලාගේ ටොයිලට් එකට තමයි පොඩ්ඩක් එහා යන්නේ. ඉතින් දැනට ටොයිලට් පහසුකමක් නැහැ. කුස්සිය තියලා කුස්සියත් ගරා වැටිලා. එතකොට මේ නිවස කවුද තාත්තේ හදලා දුන්නේ? සාදු කෙනෙක් හදලා දුන්නේ. එතකොට කලින් ඔයාලා කොහෙද හිටියේ? පොඩි මැටි ගේ එක තමයි හිටියේ. එතකොට හාමුදුරු කෙනෙක් මේක හදලා දුන්නා. ඔව්. ඉතින් කලින් මේ නිවස මෙයාලට නිවසක් තිබිලා නැහැ. පොඩි මැටි ගේ එක තමයි ඉඳලා තියෙන්නේ. ඉතින් පින්වන්ත හාමුදුර නමක් මේ නිවස හදලා දීලා තියෙනවා. ඉතින් තව අඩුපාඩුවකට තියෙන ටොයිලට් එක තියෙනවා. කුස්සි කෑල්ලක් ඉතින් පොඩි තකරන් වහලා තියෙන්නේ. ඒක දිරාපත් වෙලා ඉතින් කුස්සි කෑල්ලක් අවශ්‍ය වෙලා තියෙනවා. ඉතින් මේ දරුවන්ට ටොයිලට් යන්න කොමඩ් එකක් වගේ මේ සවි කරලා දෙන්න පුළුවන් නම් ඒක ගොඩක් පින් වැඩක් වෙනවා. සති දෙකක් විතර කන්නේ බොන්නේ නැහැ. කවද එක යන්න තියෙන්නේ? මොනවද උනත් තමන්ගේ සම්පත දරුව දෙන්න නේද? ඉතින් මේ තාත්තට අම්මට වෙලා තියෙන්නේ මේ දරුව දෙන්න තමයි මේ දෙන්නගේ සම්පත. අපිටත් අපේ සම්පත වෙන්නේ අපේ දරුවෝ. ඉතින් අපි මොන දේ කරන්නේ හැමදේම කරන්නේ අපේ දරුවෝ වෙනුවෙන්. අපේ අම්මලා තාත්තලා රට රාජ්‍යවල ගිහිල්ලා වැඩ කරන්නේ දුක් විඳින්නේ තමන්ගේ දරුවෝ වෙනුවෙන්. ඉතින් මේ දරුවෝ දෙන්නට හම්බෙද්දී මේ දරුවෝ දෙන්න මෙහෙම ලෙඩ වෙයි කියලා මේ අම්මවත් තාත්තවත් හිතුවේ නැහැ. මේ දෙන හොඳින් හිටියානම් කවදා හරි වයසකට යද්දී මේ තාත්තට අම්මට සලකයි. ඒ වුණත් මේ අම්මට තාත්තට වෙලා තියෙන්නේ මේ පුංචි දරුවෝ දෙන්න බලා ගන්න.
ඉතින් උදේ ඉඳලා වැඩට යනවා සතියක් වැඩට යනවා සතියක් වැඩ නැහැ ඉතින් මේ ප්‍රදේශය උපරිම දුෂ්කර ප්‍රදේශයක් රැකී රස්සාවක් කරන්න කියලා මේ පැත්තේ නැ එක කුලී වැඩක් කුඹුරු වැඩක් ඒවත් කන්න වලට විතරයි තියෙන්නේ ඉතින් උපරිම දුෂ්කර පැත්තක් අද අපි ඇවිල්ලා තියෙන්නේ ඉතින් ඔයාලගෙන් වැඳලා ඉල්ලනවා ලංකා පවුර අපි පුළුවන් නම් ඔයාලට මේ අම්මට අද අම්මා නැ අද අම්මා වැරඩ ගිහිල්ලා අද තාත්තා තමයි සතියක් ඉන්නේ ඉතින් සතියෙන් සතියට දෙන්න මාරුවේ මාරුනේ වැඩ කරන්නේ ඒ නිසා ඉතින් මේ දරුවෝ දෙන්නට බෙහෙත් ටිකක් ගන්න කන්න බොන්න දෙන්න මොනවා හරි වියලි ආහාර ටිකක් හරි දෙන්න පුළුවන් නම් මේ වීඩියෝ එක බලන ඔයාලගෙන් ඉල්ලන්නේ අපිට පුළුවන් මේ කට්ටියව කතා කරලා අවශ්‍ය කරන බඩු ටික අපේ ශ්‍රමය ධනය කාලය වැය කරලා ඒ ටික ගෙනල්ලා මේ අයට දෙන්න පුළුවන්. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි මෙයාලගේ හැම විස්තරයක්ම දානවා. ඉතින් ලංකා පවුර අපිට කතා කරන්න ඔයාලට පුළුවන් නම් යම් කිසි දෙයකින් පුළුවන් විදියට උදව් කරන්න කියලා ඉල්ලනවා. ඉතින් විශේෂයෙන් අපිට අවශ්‍ය වෙලා තියෙන්නේ ටොයිලට් එකක් කොමඩ් එකක් තියලා ටොයිලට් පහසුකම් ඕන වෙලා තියෙනවා. ඒක අනිවාර්යෙන් ඕන වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම කුස්සිය කඩාගෙන ගිහිල්ලා තියෙන්නේ ඉතින් දිරාපත් වෙලා තියෙනවා කුස්සි කෑල්ල කඩා ගන්න අවශ්‍ය වෙලා තියෙනවා ඉතින් වැඩ රාජකාරණම් ගොඩක් තියෙනවා ඔයාලට පුළුවන් විදිහට අපිට උදව් කරන්න කියලා ඉවෙලා ආදරෙන් මතක් කරනවා ආය කියන්නේ ස්පිතාලෙ ඉතින් මාමට වයස 50ක් වෙනවා නේද නැන්දාට 49 49 එතකොට පුතාට ලොකු පුතාට 22 ඒ කියන්නේ අවුරුදු 22 ඉඳලම මේ අම්මලා තාත්තලා මේ දරුව වෙනුවෙන් තමයි කැප වෙන්නේ. ඉතින් අවුරුදු 22ක් ඉඳලා මේ අයගේ ජීවිතේ කිසිම සතුටක් නැහැ, සැපක් නැහැ. ඉතින් මේ දුක එයාලට හුරු වෙලා තියෙන්නේ. ඉතින් මෙයාලා ඉල්ලන්නේ පොඩි හරි සහනයක් ඉල්ලන්නේ. ඉතින් අපි අපේ පෞද්ගලික දේවල් වලට ඇත්තම වියදම් කරන්න ඕන වියදම් කරනවා. ඉතින් ඔයාලගෙන් ඉල්ලන්නේ අපි පිනට දනට කියලා විවිධ තැන් වලට දෙනවා ඇත්තටම. ඒවා දෙන්න ඕන. ඒ වුණත් මේ වගේ ඒකට ඒ වගේ මුදලක් යොමු කරොත් එහෙම ඉතින් ඒක ඇත්තටම කියා ගන්න බැරි පිනක් ඒක අපිට මේ ආත්මෙත් ලබන ආත්මෙත් ඒ පින අනිවාර්යෙන් පරිසම් දෙනවා අපේ බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය අපිට ඇත්තටම ලැබෙනවා ඔයාලගෙන් ඉල්ලුම් කරන්නේ පුළුවන් නම් මේ දරුවෝ වෙනුවෙන් මේ අම්මා තාත්තා වෙනුවෙන් මේ පුංචි උදව්ව කරන්න කියලා ඉවෙලා නංගිදේ ඉතින් මෙයාට වයස 21 22ක් වෙනවා. ඉතින් මෙයාට ඇවිදීමේ අපහසුතාවය තියෙනවා නේ තාත්තේ. සාමාන්‍යයෙන් ලෙඩ වෙච්චාම මෙයාට ඇවිදින්න මේව කරන්න බෑ. උස්සාගෙන තමයි යන්නේ. සාමාන්‍ය රෝද පුටුවක් වගේ ගන්න තියෙනවා නම් ඒත් හොඳයි නේද? රෝද පුටුවක් මොකුත් නැහැ. නැහැ නේ. මේ පුතාට සාමාන්‍ය යන්න එන්න මේවා කරන්න අපහසුයි. ඉතින් බොහොම අමාරුයි තමයි යන්නේ. මෙයාට සාමාන්‍ය රෝද පුටුවක් වගේ දෙන්න පින්වන්ත කවුරු හරි ඉදිරිපත් වෙන්න පුළුවන් නම් ඒකත් ලොකු පින්කමක් වෙනවා ඇත්තටම.
ඉතින් ඔයාලට පුළුවන් නම් මෙයාට රෝද පුටුවක් වගේ ගන්න කාට හරි උදව් කරන්න පුළුවන් නම් කියන්නේ මේ දේවල් වලට සමහර විට එක්කෙනෙකුට තනියෙන් බාර ගන්න කරන්න බැරි වෙයි. ඉතින් සාමාන්‍යයෙන් ලංකා පවුර අපිට කතා කරලා සම්පත් මල්ලි මට මෙන්න මේ දේට උදව් කරන්න පුළුවන් මට මෙච්චරක් මේ අය වෙනුවෙන් දෙන්න පුළුවන් පිනට කියලා කවුරු හරි ඉදිරිපත් වෙනවා නම් අපිට අය ඒ පුළුවන් ඒ කට්ටියව එක්රොක් කරලා ඉවරලා ඒ කට්ටියගේ උදව් අරන් මෙයාලට අවශ්‍ය කරන දේවල් කරලා දෙන්න. ඉතින් ලංකා පවුර අපිට කතා කරන්න මේ අයගේ දුක දැකලා යම් කිසි උදව්වක් කරන්න පුළුවන් නම් ඒක ඔයාලට ඇත්තටම ගොඩක් පිං වෙනවා. ඒ